ඇතියෝ කොහොමද ඔන්න මට කතා හෙලහෙලෝ ඉතින් කොහොමද අද මම කරන්න මගේ නරක පුරුද්දක් අත්තර ගන්නත් මම කරන මේ YouTube වැඩේට ටිකක් මෝටිවේෂන් එක තව වැඩි කරගන්නත් ප්‍රොඩක්ට් එකක් මෙන්න මේක තමයි ඒක මේක ඇවිල්ලා YouTube API එක use කරලා live මගේ subscriber count එක බලන්න හදාගත්ත display එක. ඉතින් මේක මම හිතලා කරපු දෙයක් නෙවෙයි මේක මම hackmade mod කියන මාර වටින YouTube channel එක through තමයි අත්‍තරම හොයාගත්තේ. ඒගොල්ලන්ගේ තියෙන කෝඩ් එක යූස් කරලා ඒගොල්ලන්ගේ තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් වලට අනුව තමයි මම මේක හැදුවේ. මම ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් කරලා තියෙනවා. මොකද ඕගොල්ලෝ මේ බිල්ඩ් එක කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ වෙබ්සයිට් එක රිෆර් කරන්න. මොකද ඒකේ A to Z ඔක්කොම ස්ටෙප්ස් ටික කියලා දීලා තියෙනවා. ඉතින් එහෙනම් යමු අපි බිල්ඩ් එකට. ඉතින් ඕගොල්ලන්ට මේක පේනවා වගේ මගේ views ගන්න පෙන්නනවා. ටයිම් එක පෙන්නනවා සබස්ක්‍රයිබර් කවුන්ට් එක පෙන්නනවා. ඉතින් මේ වගේ එකක් හදාගන්න කවුදාස නැත්තේ. ගණන් ගන්න එපා. අද පොඩ්ඩක් අසනීපෙන් ඉන්නේ. ඒ හින්දා කතා කරනවා නිකන් නාහෙන් කතා කරනවා වගේ ඇහෙන්න පුළුවන්. ඒ වුණාට කමක් නැහැ. අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ බිල්ඩ් එක කරන්න ඕගොල්ලන්ට ESP8266 D1 කියන ඩෙවලොප්මන්ට් බෝඩ් එක ඕනි වෙනවා. ඒ වගේම තමයි MX7219 කියන dot matrix modules දෙකක් ඕනි වෙනවා. ඉතින් මම මේ දෙකම ඕඩර් කරේ Daraz එකෙන් රුපියල් 2000කටත් වඩා අඩු ගානකට මට මේ දෙකම ගන්න පුළුවන් වුණා. ඉතින් එහෙනම් අපි ඒ ටිකත් අන්බොක්ස් කරලා කෙලින්ම assembly එකට යමු. ඉතින් වෙනද වගේම අදත් 3D print එකක් කරන්න තමයි යන්නේ. මේ තමයි අපේ dot matrix display එකේ enclosure එක. ඉතින් මෙන්න මේක තමයි print කරන්න යන්නේ. මේ තියෙන පින් හීඩර්ස් ටිකත් එක්ක මට යූස් කරන්න බෑ අපේ dot matrix board එක. මොකද enclosure එක ටිකක් tight fit එකක් තියෙන්නේ අපිට පින් headers ටික ගහන එකේ. ඉතින් මම හිතුවා මේක ගලවලා අයින් කරලා කෙලින්ම මේ harness එක directly මෙතෙන්ට solder කරන්න. ඉතින් අපි ESP board එකට wiring configuration එකත් කරගෙන ඉවරයි. ඔයාලට මේ wiring configuration එක website එකේ බලා ගන්නත් පුළුවන් මම කියපු. ඉතින් දැන් අපිට තියෙන්නේ straight away මේක අපේ laptop එකට plug in කරලා code කරගන්න. අපේ dot matrix එකට අපි subscriber count එක ගන්න API එකක් through. ඒ කියන්නේ YouTube API එක through තමයි අපිට subscriber count එක ගන්න වෙන්නේ. ඉතින් අර වෙබ්සයිට් එකේම අපිට එක්ස්ටෙන්ෂන් එකක් දීලා තියෙනවා අපිට ඕනි කරන කෝඩ් එක බිල්ඩ් කරගන්න. ඉතින් මේ තියෙන්නේ ඒ වෙබ්සයිට් එක. මෙතන අපිට මයික්‍රෝ කන්ට්‍රෝලර් එක ESP8266 D1 mini කියලා by default ඇවිල්ලා තියෙනවා. එතකොට එතන දාන්න පුළුවන් අපිට අපි dot matrix boards කීයක් use කරනවද module එකේ කියලා. ඉතින් මගේ එකේදී මම configuration එකේ 8ක් use කරනවා. එතකොට මම එතන 8යි කියලා දාලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන network එකයි network password එකයි කියන තැන දාන්න තියෙනවා. වගේ Wi-Fi ID එකයි Wi-Fi password එකයි. ඊට පස්සේ ඔයාලට වගේ YouTube channel එකේ URL එක මෙතෙන්ට දාන්න පුළුවන්. ඊට පස්සේ අපි ලංකාවේ නිසා ලංකාවේ time zone එක select කරලා මෙතෙන්ට දාන්න පුළුවන්. එතකොට ඔයාලට මෙතනින් select කරන්න පුළුවන් subscriber count එකට අමතරව time එක, date එක, day එක, channel name එක, subs views මේ වගේ මොනවද display වෙන්න ඕනි modules ටික කියලා. ඊට අමතරව transition time එක කියන්නේ මේ එකක් අතරේ යන්න ඕනි transitions time එක ඔයාලට select කරන්න පුළුවන්. මේ ටික දැම්මට පස්සේ අපිට පුළුවන් මෙතනින් කෝඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. මම already කෝඩ් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. අපි එහෙනම් Arduino IDE module එක through අපි
කෝඩ් එක අප්ලෝඩ් කරගමු. right ඉතින් කෝඩ් එක අප්ලෝඩ් කරාම loading කියලා එතන අපිට මැසේජ් එකක් පෙන්නනවා. ඒ කියන්නේ අපේ දැන් Wi-Fi වලට කනෙක්ට් වෙලා මේකේ අපේ data elements ටික load කරගන්න වෙලාවේ තමයි මේ තියෙන්නේ. අපේ දැන් කෝඩ් එක ඇත්තටම අප්ලෝඩ් වෙලා සක්සස්ෆුල්. ඔන්න දැන් අපිට ටයිම් එක පෙන්නනවා. ඊට පස්සේ date එක, ඊට පස්සේ full date එක, year එකයි, month එකයි, day එකයි, ඊට පස්සේ මගේ YouTube channel එකේ නම, ඊට පස්සේ subs count එක, ඊට පස්සේ views ගාන. ඉතින් මම දැන් enclosure එකත් print කරගෙන ඉවරයි. අපි මේක enclosure එකට දාලා අපි final output එක බලමු. enclosure එක නම් print වෙලා ඉවර වුණා. හැබැයි පොඩි charter සිද්ධියක් වුණා. enclosure එකේ තිබුණ screws වලට ආපු studs ටික කඩලා ගියා. මෙන්න මේවා තමයි screw studs ටික ආපු. ඉතින් ඒ ටික කඩලා ගියා. මොකක් හරි පොඩි ජිල් මාට්ටයක් දාගමු. හැමදේටම solution එකක් තියෙනවා. plastic studs ඕනේ නැහැ. අපි දාමු මේකට aluminium studs. මේක මම මේ drones වලින් scrap කරගත්ත studs වගේක්. අපි මෙන්න මේ spaces දාලා අපේ වැඩේ ගොඩ දාගමු. right ඉතින් අපි මේ වැඩේ ගොඩ දාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ dot matrix panel එක මේක ඇතුළට fix කරගන්න. ඒකටත් මම use කරන්නේ hot glue. ඉතින් අපි මේ විදිහට මේක තියලා හරියට alignment එක බලලා hot glue dots කීපයක් තියාගමු. ඉතින් බිල්ඩ් එක කරලා ඉවරයි. මේ මගේ පවර් බැංක් එකකින් උනත් මේක පවර් අප් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට 5 වෝල්ට් නැත්නම් ඇඩැප්ටර් එකක් යූස් කරලා උනත් මේක පවර් අප් කරගන්න පුළුවන්. මේක මම ටක් ගාලා හැදුවේ. ඇත්තටම මේක මේ දවසක් ඇතුළත තමයි මුළු වීඩියෝ එකම කරේ. ඉතින් එකම දේ තමයි මේකේ ඔයගොල්ලන්ට ඉස්සරහට මොනවා හරි වයිනල් ෆිල්ම් එකක් වගේ අලෝ ගන්න වෙනවා. නැත්නම් මේකේ ෆිනිෂින් එක ටිකක් හොඳ මදි. මමත් හිතාගෙන ඉන්නේ මේකට semi transparent acrylic කෑල්ලක් ලේසර් කට් කරලා ඉස්සරහෙන් අලවන්න. දැනට මං ගාව මැටීරියල් නැති නිසා මේ විදිහට මම වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් මේකේ තියෙන subscriber count එක වැඩි කරන්න ඕන නම් දැම්මම ආයෙත් කියනවා ඉක්මනට ගිහිල්ලා මට subscribe කරන්න. මගේ community එක වටේ එකතු වෙන්න. තවත් වීඩියෝ එකක් එක හම්බ වෙනකන් ඔයාලා හැමෝටම ජය වේවා.